අයිබෝවන් යාළුවනේ ඔයාලා සාදරයෙන් පිළිගන්නවා අපේ ලාබයි.com YouTube channel එකට. අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ගොඩක් අය ඉල්ලපු කලාතුරකින් දකින්න හම්බෙන දෙයක්. ඔක්කොටම කලින් මම කියන්නම් ඔයගොල්ලෝ අපේ තාම subscribe කරලා නැත්නම් subscribe කරලා all bell එක all icon එකට දාන්න. මේ මොකද අපි දාන මොකක් හරි දාපු සැනින් ඔයගොල්ලන්ට notification එකක් එනවා. එතකොට ඔයගොල්ලන්ට ඉක්මනටම මේ එක මිලදී ගන්න පුළුවන්. මොකද මේ නැත්තම් ගොඩක් වෙලාවට ඒවා ඉවර වෙලා මේ ඔයගොල්ලෝ දකිද්දි මේවා ඉවරලා තියෙන්නත් පුළුවන්. හරි. එහෙනම් මම අද ගෙනාවේ මොකද්ද කියලා ඔයගොල්ලන්ට කියන්නම්. අද ගෙනල්ලා තියෙන්නේ ඔයගොල්ලෝ දන්නවා ඇති 110 කාර් එක. ඒ 110 කාර් ගොඩාක් මේ වල උඩ මේ ඩෑෂ්බෝඩ් එකේ අර ප්ලේයර් එක හයි කරන, ඒ කියන්නේ ප්ලේයර් ඩබල්ඩින් ප්ලේයර් එක කියන්නේ. ඒ කියන්නේ DVD VCD ඩිස්ප්ලේ එක බලන්න පුළුවන් ඒවා. ඒ ප්ලේයර් එකක් දාන්න බෑ. කියන්නේ උඩ එන ඔරිජිනල් එන එකේ ඒ කට පොඩියට තියෙන්නේ. එතකොට ඒකට පොඩි අර මේ CD දාන්න පුළුවන් පොඩි ඩිස්ප්ලේ එකක් නැති FM රේඩියෝ එකක් විතර හයි කරන්න පුළුවන්. එතකොට ගොඩක් කට්ටිය කරන්නේ රිවර්ස් කැමරාවක් එහෙම හයි කරගන්න ඕන වුණාම 110 එකේ අර මැද යට තියෙනවා AC යුනිට් එක පල්ලෙහෙන් පොඩි කෑෂ් බොක්ස් එකක්. ඒ කෑෂ් බොක්ස් එක ගලවලා තමයි ගොඩක් කට්ටිය එතනට මේ ප්ලේයර් එක හයි කරන්නේ. ඒක ප්ලේයර් එක හයි කරාට එතනින් මර ගියර් එක තියෙන හින්දා හරියට ඩිස්ප්ලේ එක පේන්නේ රිවර්ස් ඒකින්ද ඒක එතන රිවර්ස් කරද්දී වුණත් ඒක හරියටම ඔයගොල්ලන්ට view එක ගන්න අමාරුයි. ඉතින් දැන් ඕකට ඔරිජිනල්ම එනවා ජපානයෙන් හදලා මේ ඩබල්ඩින් පැනල් එකක්. ඒක ගොඩක් ඒ කියන්නේ අර රිවේරා මොඩල් කියලා කියන්නේ. ඒ කියන්නේ highest grade එකට තමයි ඒක එන්නේ. ඉතින් ඒක ගොඩාක්ම හොයාගන්න අමාරුයි ලංකාවේ. ඉතින් ගොඩක් කට්ටිය ඒක හොයනවා මේ සමහර අය වෙනම ගෙන්නුවත් ඒක සාමාන්‍යයෙන් වෙනම ගලවලා විකුණන්නේ ඩෑෂ්බෝඩ් එක පිටින්මයි විකුණන්නේ. ඉතින් අර පොඩි කෑල්ල ගන්නත් ඩෑෂ්බෝඩ් එකක් මිලදී ගන්න වෙනවා ලොකු ගාණක් දීලා. මොකද දැන් ඇත්තටම මේ ඩෑෂ්බෝඩ් එක උමනාවට මේ ගොඩක් කට්ටිය ගන්න අර පොඩි කෑල්ල මේ ඩබල්ඩින් ප්ලේයර් එක හයි කරලා පැනල් එක ගලව ගන්න අවශ්‍යතාවයට තමයි ගොඩක් කට්ටිය වියදම් කරලා ගන්නෙ. දැන් මේ පැනල් එක ඇවිල්ලා තියෙන වාහනේ සාමාන්‍ය මේ කියන්නේ normal DVD කියන්නේ ඩබල්ඩින් ප්ලේයර් එකක් නැති වාහනට වැඩි ටිකක් ගණන් වැඩි, මාකටුත් වැඩි. වාහන බිස්නස් කරන කට්ටියත් ගොඩාක් හොයනවා ඒක. මොකද අර උඩට ආවම ලස්සනයි මේ ඒක ඔරිජිනල් ගතියට තියෙන හින්දා. අද ඉතින් මේ මම ඔය ඔයගොල්ලන්ගේ ගොඩ දෙනෙක්ගේ ඉල්ලීමට තමයි මම මේක ඔය මේ මම අද ගෙනල්ලා තියෙන්නේ. මේ කීපයක්ම මම ගෙන්නව ගත්තා කියන්නේ යාළුවෝ ගොඩක් ඉන්න හින්දා ඔයාලට අවශ්‍යයි නම් මට මේ කමෙන්ට් එකක් දාලා මේ කියන්නේ මාව කන්ටැක්ට් කරගන්න. තව මොන හරි දැනගන්න දේවල් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ගොඩක් කට්ටිය කමෙන්ට්ස් වලට තමයි මම මේ ඒගොල්ලෝ අවශ්‍යයි කියලා ඉල්ලලා තියෙන දේවල් තමයි මම මේ ගෙන්නලා ඒගොල්ලන්ට දෙන්නේ. වාහන ස්පෙයා පාර්ට්ස් විතරක් නෙමෙයි මම කිව්වා බයික් වල තව ඉලෙක්ට්‍රොනික දේවල්, ෆෝන් ඔයගොල්ලෝ ඕනේ කියන ඕනම දෙයක් මම කොහොම හරි කරලා ලංකාවෙන් හරි පිට රටින් හරි කොහොම හරි කරලා ඔයගොල්ලන්ට ගෙනල්ලා දෙනවා. මේ ඒ හින්දා මතක ඇතුව අපිව subscribe කරලා bell icon එක all දාලා අපිත් එක්ක රැඳිලා ඉන්න. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.